මේ රටේ තියෙන අවාසනාව තමයි අවුරුදු 3කට 4කට සැරයක් මොකක් හරි හෙනපතයක් වැටෙනවා. දැකලා නැද්ද? මොකක් හරි එක බෝම්බයක් හරි ගහනවා කවුරු හරි ඇවිල්ලා. නැත්තම් කොහේ හරි යන චන්ද්‍රිකාවක් හරි කඩාගෙන වැටෙනවා. ඒ රටේ මිනිස්සුන්ගේ අවාසනාවක් තියෙනවා. ඒ මිනිස්සු අනිත් මිනිස්සුන්ට වෛර කරනවා හැමතිස්සෙම. තරහින් ඉන්නේ, පුපුරනවා. පාලකයොත් එහෙමයි, ජනතාවත් පාලකයෝ බොරු කියනවා කිවිල්ලක් දෙවියන්ටත් අහගෙන ඉන්න බෑ. සක් දෙවිඳුගේ පඬු ආසනේ ගිනියම් වෙලා. අවංක නෑ. Tamanට පුළුවන් දේ කිව්වා නම් ඉවරනේ. Tamanට බැරි දේ බෑ කියලා කිව්වා නම් ප්‍රශ්න ඉවරයි. මේ තියෙන මජර පාලන ක්‍රම තන්ත්‍රය හා ක්‍රමවේදය සමස්තය විනාශ කළා. මේ රටේ මිනිස්සු අනුන්ට ඊර්ෂ්‍යා කරනවා, හරියට වෛර කරන ජාතියක්. මිනිස්සුන්ට ආදරය කරන්නේ නැහැ. ඒ සොබා දහම කම්පා වෙන්නේ ඒකයි. අවුරුදු 3කට සැරයක්වත් මොකක් හරි කුණ්ඩවාලියක් වැටෙනවා. මොකක් හරි වැටෙනවා.